අදත් ආරිවාන් පිළිගන්න සුට්ටන වීඩියෝ channel එකට මම පිළිගන්නවා හැමදෙනාම. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ blogger tutorial එකේ සුට්ටන වීඩියෝ එක හරියට කොහොමද blogger post එක නිර්මාණය කරගන්නේ, blogger post එක edit කරගන්නේ වගේම blogger post එක publish කරන්නේ ඔයාගේ blogger website එකට. ඉතින් ඔයා තාමත් ඉස්සෙල්ලාම අපි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම download මේ screen එකේ තියෙනවා වගේ පළල තියෙන අතු පාට subscribe button එක click කරලා දැන්ම notification enable කරගෙන අපේ ඊළඟ videos ඔයාලටම ගෙන්න ගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක දාම like කරලා නැත්නම් අනිවාර්යෙන්ම like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ කාට හරි පටි කරේ දාන අනිවාර්යෙන්ම share කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. පටන් ගමු. අපි ඉස්සෙල්ලාම කරන්න තියෙන්නේ ඔයාගේ වම් අත පැත්තේ තියෙන new post කියන මෙන්න මේ බටන් එක උඩ ක්ලික් කරලා ඔයාගේ post එකට ගැලපෙන title එකක් තෝරගන්න. ඒක ඔයාට ගැලපෙන title එකක් ඔයා තෝරගන්න ඕනේ මෙතන. ඒ title එක තමයි උදාහරණයක් විදිහට මම ඔයාට මගේ blogger website එක පෙන්නන්න. ඒක මම title එකක් විදිහට දාලා තියෙනවා මෙන්න මේ විදිහට. මම මගේ blogger website එකේ link එක බලලා description එකේ දාලා තියෙනවා. උලන්න පුළුවන් ඒ blog website එකට ගිහිල්ලා උදාහරණයක් වශයෙන් මෙන්න මේ විදිහට බලා ගන්න. ඉතින් title එකක් කියන්නේ මෙන්න මේ වගේ post එකක් view කරන්නේ නැතුව ඒක පිළිබඳව අපිට මොකක් හරි අදහසක් ගන්න පුළුවන් විදිහට අපිට මේ title එකක් දාන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මීට කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ ටයිටල් එක තමයි ඔයගොල්ලන්ට මේ දැන් බලාගන්න පුළුවන් වෙන්නේ. අන්න මේ විදිහට ඔයා කැමති මෙතන ටයිටල් එකක් දාගන්න ඕනේ. උදාහරණයක් විදිහට මම මෙතන දාගන්න how to make a professional blogger post කියලා. මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ දාගත්තට පස්සේ ඒ blogger title එකම ඒ post title එකම ඔයා වාගේ මෙන්න මේ box එකේ දාගන්නවා නම් ඒක වාගේ post එකට ලස්සනක් එකතු කරන දෙයක් වෙනවා. ඒ වගේම ඔයාට ඔයාගේ text එකේ size එක වෙනස් කරගන්න අවශ්‍ය නම් කරන්න තියෙන text එක highlight කරගෙන මෙන්න මෙතන font size කියන බාර් එක උඩ click කරලා largest නම් largest, medium නම් medium ඒ වගේ font size එක තෝරගන්න එක. ඊට පස්සේ font එක center කරන්න අවශ්‍ය නම් මෙන්න මෙතන මේ බටන් එක උඩ ක්ලික් කරලා left align, center align, right align, justify බටන් හතරෙන් center align කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ center කරන්න අවශ්‍ය නම්. ඒ වගේම ඒක text එක වම් අත පැත්තට යවන්න ඕන නැත්නම් දකුණු අත පැත්තට යවන්න ඕන පාට පුළුවන්. එතනින් ඒ buttons තෝරගෙන ඒක left side or right side යවන්න. ඒ වගේම මේකට මේ text එක color එක වෙනස් කරන්න ඔයාලට අවශ්‍ය නම් මේ text color කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට කැමති text color එක මෙතනින් තෝරගෙන text color එක වෙනස් කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම text එක bold කරන්න අවශ්‍ය නම් මේ bold කියන බටන් එක උඩ ක්ලික් කරලා text එක bold කරන්න, italic කරන්න අවශ්‍ය නම් මේ italic කියන බටන් එක උඩ ක්ලික් කරලා italic කරන්නත්, underline කරන්න අවශ්‍ය නම් underline කරන්නත් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් font එකේ font type එක වෙනස් කරගන්න අවශ්‍ය නම් මෙන්න මෙතන font type බටන් එක ක්ලික් කරලා font type එක වෙනස් කරගන්න. පාට අමතරව වෙනත් මොකක් හරි font type එක මෙතනට add කරගන්න ඕන. add more fonts කියන බටන් එක ක්ලික් කරලා font type එක add කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් මෙතන pictures add කරගන්න. මෙතන මේ pictures බටන් එක ක්ලික් කරලා add from computer, photos, blogger by URL මෙන්න මේ වගේ ආකාරවලට පාටේ ඔයාගේ picture එක add කරගන්න හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම මෙතන upload from computer බටන් එක දෙන්නම්. එතකොට මෙන්න මේ වගේ image එක add වෙන්න කියලා අලුතින් tab එකක් open වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති image එක තෝරගන්න පුළුවන්. මම මෙතන මගේ YouTube channel එකේ profile picture එක මෙතන add කරගන්නම්. ඔයාගේ picture එක මෙන්න මේ විදිහට upload වෙලා ඉවරනාට පස්සේ මේ select කියන බටන් එක උඩ click කරලා ඔයාලට පුළුවන් ඔයාගේ picture එක මෙන්න මේ විදිහට blog post එකට add කරගන්න. ඒක මෙන්න මේ විදිහට size එක මාරු කරගන්නත් ඔයාලට හැකියාවක් තියෙනවා. ඊට පස්සේ අපි කතා කරමු කොහොමද blog post එකට
වීඩියෝ එකක් ඇඩ් කරගන්න කියලා. ඔයාලට වීඩියෝ එකක් ඇඩ් කරගන්න අවශ්‍ය නම් අපි එකක් ඇඩ් කරගත්ත විදිහටම මෙන්න මෙතන තියෙන මේ insert video button click කරලා upload from computer දෙන්නත් පුළුවන් නැත්නම් YouTube දෙන්නත් පුළුවන්. ඔය computer එකේ තියෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් upload from computer, YouTube එකේ තියෙන වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් YouTube කියන බටන් click කරන්න පුළුවන්. මම මෙතන YouTube කියන බටන් click කරලා ඔයාලට උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මෙතන search කියන එකට ගිහිල්ලා ඔයා කැමති title එකක් මෙතන මේව කරන්න හැකියාවක් තියෙනවා. paste කරන්න හැකියාවක් තියෙනවා. උදාහරණයක් විදිහට මම ඔයගොල්ලන්ට මෙතන insert කරලා පෙන්නන්නම්. මම ඔය වීඩියෝ එකේ වීඩියෝ එක මම මෙතන search කරන essay දැනුම give away කියලා. එතකොට උඩින්ම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙයි essay දැනුම YouTube channel එක විසින් ගෙනාවු original brand new give away වීඩියෝ එක. ඒ වීඩියෝ එකට සම්බන්ධ වෙලා නැත්නම් ඒ give away වීඩියෝ එකට සම්බන්ධ වෙලා නැත්නම් මම පහළ description එකේ දාලා තියෙන link එක click කරලා ඒ give away වීඩියෝ එකට join වෙන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඒ වීඩියෝ එකේ give away වීඩියෝ එකේ තියෙන ඒ give away gift card ඔයාලට ලබා ගන්න හැකියාවක් තියෙන හින්දා අනිවාර්යයෙන්ම එකට සම්බන්ධ වෙලා ඔයගොල්ලන්ගේ gift card එක ලබා ගන්න. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඒ වීඩියෝ එක import කරගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට කැමති emojis ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ emoji නැත්නම් characters බාරේ ක්ලික් කරලා emojis මෙන්න මෙතනට අප්ලෝඩ් කරගන්න. ඉතින් අන්න මේ විදිහට post එකක් edit කරගන්න හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට පුළුවන් හදපු මේ post එක publish කරගන්න. මෙන්න මෙතන මේ තියෙන publish කියන බාරේ උඩ ක්ලික් කළා. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ message එකක් බලා ගන්න පුළුවන් වෙයි. එතන confirm දෙන්න ඕනේ ඔයා. confirm දුන්නාට පස්සේ මෙන්න මේ වගේ ඔයගොල්ලන්ගේ මේ post එක publish වෙනවා. දැන් අපි ගිහලා බලමු ඔයාගේ website එකට මේ post එක publish වෙලා තියෙනවද කියලා. ඔව් post එක publish වෙලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ඔයා add කරපු theme එකක් අනුව ඔයාගේ post එක publish වෙලා තියෙනවද නැද්ද කියලා බලා ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. අනිවාර්යයෙන්ම essay දැනුම YouTube channel subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක like කරලා නැත්නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම තව කාටද වටි කියලා හිතනවා අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. ඔයාලට තියෙන ප්‍රශ්න අනිවාර්යයෙන්ම comment section එකේ දාන්න. මේවට reply වශයෙන් අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක්.